අයිබෝවන් කාලින ප්‍රවෘත්ති වාර්තා කරන්නේ අංක 1 සියත උදෑසන පුවත් විකාශය සමගින් මම අංජනා කරුණාරත්න ප්‍රථමයෙන් සිරස්තල් කැබිනට් මණ්ඩලයේ නව සංශෝධනය අමාත්‍යංශ 7ක ඇමතිවරුන් වෙනස් වෙයි ජීවිත ආරක්ෂාවට ජනතාවටම ස්වයං වාරණය පනවා ගන්නට වෙලා රංජිත් මත්තුම බණ්ඩාර කියයි पुलिस माध्य प्रकाशक अजित रोहन बेनुवाट ज्येष्ठ पुलिस अधिकारी नीतिज्ञ निहाल तालदू देन देशीय पुआत ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඊයේ කැබිනට් මණ්ඩලයේ සංශෝධනයක් සිදු කරනු ලැබුවා ඒ අනුව අමාත්‍යංශ 7කට නව ඇමතිවරුන් පත් කර තිබෙනවා नव संशोधने अनुव अध्यापन अमात्य दुरे देरो महाचार्य जीएल पीरिस महता विदेश अमात्यवर्या लेस पत्करति बेनवा विदेश अमात्य दुरे देरो दिनेश गुणवर्धन महता पत्करते अध्यापन अमात्यवर्या लेसाई सौख्य अमात्यवर्य लेस कटेतुकल पवित्रा वन्यारच्चि महात्म्येट पेवरियेत्ते प्रवाहन अमात्य दुरेयाई जनमाध्य अमात्यवर्या लेस कटेतुकल केहिलिय रंबुक्वेल महताई अभिनव सौख्य अमात्यवर्या लेस पत्करते प्रवाहन अमात्य दुरे देरो गामिनी लोकुगे महता नव अमात्य संशोधने अणु विदुली बल अमात्यवरया लेस पत्कर तिबेनवा विदुली बल अमात्य दुरे देरु डलस अलहपेरु महताट नव संशोधनेन पवरा एत्ते जनमाध्य अमात्य दुरेयाई अमात्य नामल राजपक्ष महताट संवर्धन संबंधीकरण अधीक्षण अमात्य दुरे पवरा तिबेनवा ए तरुण सह क्रीडा अमात्य दुरेट अमतरवाई मे अतर अभिनव जनमाध्य अमात्य डलस अलहपेरु महता सियामात्य दुरे राजकारी आरंभ कला सौख्य अमात्यांशे सिय कार्य मंडलेट समुदुन अमात्य पवित्रा वन्यारच्चि महात्मिय सियलु सौख्य कार्य मंडलवलट सिय कृतज्ञतावय पलकला ओबतुमन्ला मट हदवतिन लबा दीपु सहयोगयट मगे हृदयांगम स्तुतिय पुदकर अपि मे वेट करपु काले तुल अपि खंडायमक् विदिहट वेट कर उत्साह गत्ता अपि सियलु दिनाम अपट पेवरिच्च राजकारिय उपरिमेन इष्ट करन्न एकं तुमागेन बलापुरोत्तु वेच्च सहयोगय सियट लक्षवारयक् मट लबुना अतिरेक लेखन अभियोगात्मक तत्व पराजय किरीमटे सामूहिक वगकीम अत्यावश्य बवाई जनता सहाय ලබාදෙන ලෙස තමන් ඉල්ලා සිටින බවයි අමාත්‍යවරයා සඳහන් කර ඇත්තේ මේ දක්වා සිදු කළ කාර්යභාරය වෙනුවෙන් පවිත්‍ර වන්‍යාරච්චි අමාත්‍යවරිය ඇතුළු පිරිසට ස්තුති කිරීමටද අමාත්‍යවරයා කටයුතු කර තිබුණා පොලිස් මාධ්‍ය ප්‍රකාශක තනතුරට සම්බන්ධන ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා මෙතෙක් තමාට මාධ්‍ය ලබා දුන් සහායට විශේෂ ස්තුතියක් පළ කළා එසේම නව මාධ්‍ය ප්‍රකාශකවරයාට උපරිම සහාය ලබා දෙන ලෙසද අජිත් රෝහණ මහතා ඉල්ලා සිටිනවා नव पोलिस माध्य प्रकाशक वर्या लेस ज्येष्ठ पोलिस अधिकारी नीतिज्ञ निहाल तल्दुव महता पत्करति बेनो वार हतरकदि पोलिस माध्य प्रकाशक हेटियट कटयुतु किरीमेदि सहोदर माध्यवेदी मट दक्वन लद सहयोगी मम इताम अगेय करन अतर इदिरियट एम सहयोगी ज्येष्ठ पोलिस अधिकारी निहाल तल्दुव महता वेत लबा देन मेन इल्ला सिटिनवा ज्येष्ठ पोलिस अधिकारी नीतिज्ञ निहाल तल्दुव महता महाजन आरक्षक अमात्यांशे लेखांबरयागे अनुमतिय परिधि अभिनव पोलिस माध्य प्रकाशक वर्या लेस पत्करति बेनवा නමසිය 92 අගෝස්තු 2 දින උප පොලිස් පරීක්ෂකවරයෙකු ලෙස ශ්‍රී ලංකා පොලිස් සේවයට ඇතුළත් වූ තල්දුව මහතා 2008 වසරේදී සහකාර පොලිස් අධිකාරීවරයෙකු ලෙස උසස් වීම ලැබුවා. බදුල්ල මොනරාගල වැනි කොට්ටාෂවල මෙන්ම එක්සත් ජාතීන්ගේ සාමසාධක හමුදාවට සම්බන්ධ වී ලයිබීරියානු රාජ්‍යයේද ඒ මහතා සේවය කර තිබෙනවා. පොලිස් අධිකාරීවරයෙකු ලෙස ඇල්පිටිය යාපනය කොට්ටාස බාර නිලධාරී ලෙසත් ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී දුරේට උසස් වීම ලබා නැවත යාපනය කොට්ටාස श्रीजयवर्धनपुर विश्वविद्यालय वाणिज्य विद्या विशेषवेदी उपाधिधरय भूगोलीय तुरुतुरु पद्धति सह दुरस्थ संवेदे पिलिबंद पश्चात्तुपादियद हदारा पोलिस सेवेट संबंध देश विदेश पाठमाला रसक सह पोलिस नियोजने कर्मीन विदेश सम्मंत्रण रसकट सहभागी वियति निहाल तल्दुव महता श्रेष्ठाधिकरण नीतिज्ञवरे कुदवनवा
කුමන සංකූලතා තිබුණත් ගැබිනි මවරුන් අනිවාර්යෙන්ම එන්නත ගතියතු බව විශේෂඥ වෛද්‍ය රංජිත් බටුවන්තුඩාව මහතා පවසනවා. ඒ සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවේදී ගර්භණී කාන්තාවන්ගේ එන්නත්කරණය පිළිබඳ ශේෂ තීරණයන් කිහිපයක් ගන්න ලැබුවා පසුගිය සතියේ සිකුරාදා රැස් වූ බෝවන රෝග පිළිබඳ විශේෂඥ මණ්ඩලය මගින්. එහිදී ලබාගත් තොරතුරු අනුව සියලුම සෞඛ්‍ය වැදින නිලධාරීන්ට අද හෙට දින ඇතුළතදී ඒ අදාළ උපදෙස් පත්‍රිකා ගයිඩ්ලයින්ස් ලැබෙනවා ඇති. ගර්භණීතාවයේ සියලුම කාල සීමා ඇතුළතදී සංකූලතා ඇතත් නැතත් සියලුම ගර්භණී කාන්තාවන්ට එන්නත් වර්ග 4න් සයිනෝෆාම් එන්නත ෆයිසර් මොඩර්නා සහ ඇස්ට්‍රාසෙනිකා මේ වර්ග 4න්ම එන්නත් ලබා ගැනීමට අනුමැතිය ලබා දී තියෙනවා. ඒ ගැනත් විශේෂයෙන් දැනුවත් වන්න. රුධිර කාන්දුකරණය කරන රෝගීන් මේ රෝගයට ආසාදනය වුවොත් හෝ වැක්සින් එක ලබාගෙන තිබෙනවා නම් සහ වැක්සින් ලබා නොගත් කොල්තාස දෙකටම ඔවුන් කොවිඩ් රෝගයේ ආසාදනය වුවොත් කරන්නේ මොකක්ද කියන එක. එතකොට වඩා වැදගත් දේ තමයි ඔබට කොවිඩ් රෝගයේ ආසාදනය වුණත් ඔබ ඔබේ නියමිත රුධිර කාන්දු පෙරණයට නොරදවා සහභාගී විය යුතුයි. එසේ නොවීමෙන් වෙන සංකූලතා කොවිඩ් රෝගයට වඩා දරුණු වෙන්න පුළුවන්. එතකොට අනිත් පැත්තෙන් බැලුවොත් එහෙම පරිතාන කාන්දු පෙරණ රෝගීන් ගොඩක් වෙලාවට රෝහලට පැමිණෙන්නේ නැහැ. හැබැයි ඔවුන්ගේ ප්‍රතිශක්තිකරණය අඩුයි. ඔවුනුත් මේ එන්නත්කරණය සඳහා යොමු වෙලා එන්නත්කරණය ගැනීම තුළින් ඔවුන්ටත් ජීවිත ආරක්ෂාව ලබා ගන්න පුළුවන්. ගර්භණී මවවරුන්ට ස්පුට්නික් වී එන්නත හැර අනිත් සියලුම එන්නත් වලට මේ වන විට ගර්භණී කාලයේදී ලබා දීමට අනුමැතිය ලැබිලා තියෙනවා. සෑම ගර්භණී මවකටම පිටගැස්ම එන්නත ලබා දෙනවා. මේ එන්නත ලබා දීමේදී පිටගැස්ම එන්නත ලබා ගන්න කාලයේදීම මේ එන්නත ලබා ගැනීම සුදුසුද කියන එක. දැනට අපි නිර්දේශ කරලා තියෙන්නේ මේ එන්නත් එකම එකවරවත් ලබා ගත හැකි. එහෙම නැතුව කිසියම් ගැටලුවක් තියෙනවා නම් පළමුවෙන්ම ප්‍රමුඛතාවය ලබා දිය යුත්තේ ඔබගේ ජීවිතය ආරක්ෂා කිරීමට ලබා ගන්න කොවිඩ් එන්නතට. හෘද රෝගීන් සමහර වෙලාවට මැලිකමක් දක්වනවා එන්නත ලබා ගන්න. මෙහිදී අවධාරණය කරන්න ඕනේ හෘද රෝගීන්ට කොවිඩ් රෝගය වැළඳුනොත් එයින් ඇතිවිය හැකි සංකූලතා අනිත් රෝගීන් හා සංසන්දනය කරනකොට ඉතාමත් වැඩි. මේ නිසා එන්නතින් ඔබට ලැබෙන ආරක්ෂාව උපරිමයි. අනිවාර්යයෙන්ම හෘද රෝගියෙක් වශයෙන් ඔබේ යුතුකමක් එන්නත පුළුවන් ඉක්මනින් ලබා ගැනීමට. යුද්ධ හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා ඇතුළු සමස්ත හමුදාවටම ස්තුතිය පුද කළ යුතු බව පූජ්‍ය මුරුත්තෙට්ටුවේ ආනන්ද හිමියන් පවසනවා. එන්නත්කරණයේදී හමුදාව ඉටු කරමින් තිබෙන සේවය විශිෂ්ට බවයි උන්වහන්සේගේ අදහස. අපි දන්නවා එන්නතාද දිවයින පුරාම බහුල වශයෙන් අද පවතිනේ නෝ. මේ පිරමදවරම් පොඩි අපි ප්‍රශංසාවක් කරන්නට ඕනේ හමුදාපති ශවේන්ද්‍ර සිල්වා මැතිතුමා. වෙනදාරත් වඩා සැලකිල්ලකින් යුක්තව මේ එන්නත් ක්‍රමය අද පටන් ගන්න තිබෙනවා. අපි දැක්ක බොහෝ තැන්වල එන්නත විදිනකොට මිනිස්සුන්ට සුවපහසු විදිහට හොඳ ඉඳගන්න තැන්පත් කරලා අඩුම තරමින් කෝපි එකක් පේකක් වගේ දේවල්ක් දීලා මිනිසුන්ගේ විඩාවට අර පෝලිං වලින් මිනිසුන්ට විඩාව අත්හැරීමේ ඉදිරියට මහා පහසුකම් රාශියක් ඇති කරගන්න තමයි එතුමා මේ එන්නත් ක්‍රමය අද කරන්නේ. අපි ඇත්තෙන්ම අගය කරන්න ඕනේ පසුගිය එන්නත ගැහුව සෞඛ්‍ය දෙපාර්තමේන්තුව තුළින් අද විධිමත් ක්‍රමයකට හැම දිනාටම එන්නත ලැබෙන ආකාරයට සරස්වා තීවීම කිපිටමද අපි සවෙන් සිල්වා විදහාමදාපතිතුමා ස්තුතිවන්ත වෙන්නට ඕනේ. එතුමාගේ මේ නවීකරණයේ වැඩපිළිවෙල මේ එන්නතේ ලබා දීමට ගියල් ගාණ ගිහිල්ලා වාහන ඇම්බුලන්ස් සපයලා තිබෙනවා ගෙදරට ගිහලා එන්නත විදගන්න. ඒක මං හිතනවා මේ රට අහිංසකෙන්න කරපු තාම ප්‍රසන්තනීය කටයුත්තක්. ඉතින් මෙන්න මේ විදිහට මේ සවෙන් සිල්වා මැතිතුමා මේ කරන කාර්යභාරය රට රකින්න ජනහඬ සංවිධානය මගින් අපි අගය කරනවා. මේ අගය නොකර නැත්නම් ඉන්නවා. අපි පුරුදු වෙන්න ඕනේ හැම වෙලේම හොඳ දෙයට හොඳ කියනද නරක දෙයට නරක කියනද හලයුත්ත හරණ්ඩ කලයුත්ත කරණ්ඩ බැහැර කරණ්ඩ අපි ඉගෙන ගන්න ඕනේ. එනදා නිරන්තරයෙන්ම සවෙන් සිල්වා මැතිතුමා මේ ගෙනියන එන්නත් ක්‍රම වේදේ පිළිබඳව මේ රටේ සියලුම ජනතාව එතුමාට ප්‍රශංසා කළ යුතුයි. එදා රට මුහුණ දුන් යුද්ධයට වඩා අද තත්ත්වය ඉතා භයානක බව පූජ්‍ය ඇල්ලේ ගුණවංශ හිමියන් පවසනවා. මේ මොහොතේ සියලු වාද බේද අත්හරින්නේ උන්වහන්සේ ඉල්ලා සිටිනවා. හැකියාවරින් සහාය වී ජීවිත ආරක්ෂා කිරීමට එක්වන්නේ උන්වහන්සේ ඉල්ලා සිටිනවා. රට ලොක්ඩවුන් කිරීම හරහා මෙරටට ඩොලර් ගෙනෙන මාර්ග වැසීම ආණ්ඩුවට විශාල ගැටලුවක් බවයි රාජමාත්‍ය අරුන්දික ප්‍රනාන්දු මහතා ප්‍රකාශ කළේ. ඒ ඇතුළු දේශපාලඥයින් කොවිඩ් වසංගතය පිළිබඳව පළ කළ අදහස් කිහිපයක් දැන්
යුද්ධයට වැඩිය බරපතල භයානක තත්ත්වයකට අද අප පත්ව සිටින නිසා අපේ යුතුකමක් තිබෙනවා ශේසු සහෝදර සහෝදරියන්ටත් උදව් උපකාර කරමින් විශේෂයෙන්ම අපේ දරු පැටව ආරක්ෂා කර ගනිමින් කටයුතු කරන්න. විශේෂයෙන්ම අපේ ස්වාමීන් වහන්සේලාගෙන් අනිකුත් පූජකවරුන්ගෙන් ඉල්ලා සිටිනවා මේ බරපතල අවස්ථාවේ නායකත්වයේගෙන ජනතාව අතලොස්සක් එක් රැස් කරගෙන විශේෂයෙන් මේ රෝගයට ගොදුරු වී පීඩා විඳින පිරිස්වලට කිසියම් ආකාරයක උදව් උපකාර කරන්න අපකැප වෙන්න කියලා ඉල්ලීමක් කරනවා. අඩුමාන 1 ඩොලර් එකක් හරි රටට ගෙන්න ගන්න තියෙන මාර්ග වැහෙනවා නම් ඒක අපි ලොකු ප්‍රශ්නයක් අපිට. අඩු මේ ඉන්නත ගෙන්නත් අපිට සල්ලි යනවා. දැන් තියෙන තත්ත්වය හැටියට රට වහන එක නම් ප්‍රධානම විසඳුම ඒ රට වහලා නිෂ්පාදන ක්‍රියාවලිය සුවිශේෂී කටයුත්තක් ලෙස සලකලා ඒ කර්මාන්තශාලා අරින වැඩපිළිවෙල විශේෂිත වැඩපිළිවෙලක් උඩ කරන්න කියන ඉල්ලීම අපි කරනවා. එහෙම කළා රට වැහුවට කමක් නැහැ. රාත්‍රි 10න් පස්සේ කවුද මේ සැරිසරන්නේ? මේ මිනිස්සු මේකට කියන කතාව තමයි. කතාවද තහනම් කරලා දිනවා. ඒගොල්ලෝ රැට හොරෙන් පැනලෙයි කියලා ඉතාලන ඒක වෙලක් කිමිට ඇඳිර නීතිය දාලා තියෙනවා කියලා. පිස්සෙක් රජ වුණත් එකයි රජු පිස්සෙක් වුණත් එකයි කියලා බන්දුල හැමදාම කිව්වා. දැන් එහෙනම් බන්දුලෙන් අපිට අහන්න තියෙන්නේ ඒ ඔබ කියපු යුගය ලංකාවේ නිර්මාණය වෙලා නේද තියෙන්නේ. විපක්ෂ නායකවරයා ඇතුළු ලපටි බලවේගයේ උදවියත් 69 ලක්ෂෙන් පත් වෙච්ච ජනාධිපතිවරයාත් මේ ව්‍යසනයට වාග් කියන්නට ඕන. විපක්ෂය ඔක්කොම එකහුණොත් මේ රෝගේ ව්‍යාප්ත කරන එක නතර වෙනවා. විශේෂයෙන්ම දේශපාලන වාසි ලබා ගැනීම සඳහා මේගොල්ලන් බලාපොරොත්තු වෙන්නේ මේ අභියෝගයේදී ගිහිල්ලා තනින් තන ගිහිල්ලා උද්ඝෝෂණය කරන එක. ඉතින් ඒක නිසා අපි කියනවා සීලු දෙනාටම එකහුව වෙන්න අත්වල බැඳගන්න මේ අභියෝගයේ ජයග්‍රහණය කරමු. ඊට පස්සේ තමන්ගේ දේශපාලනය කරන්න හැකියාව තියෙනවා. අගමැතිතුමා කියන වයස 12ට වැඩි අයට එන්නත් ලබා දෙන්න ඕනේ කියලා. ලංකාවේ වයස 12ට වඩා ප්‍රමාණය ඉන්නවා 170,000ක් 60ට වැඩි ප්‍රමාණයත් එක්ක. මේ අයට දෙන්න මාත්‍රා 340ක් ඕනේ. එහෙම ප්‍රමාණය අභියා තියෙනවා. ඉතින් මේ தත්ත්වය තුළ මේ එන්නත් කරණයත් ඉසාම අසාර්ථක தත්ත්වයට පත් වෙලා තියෙනවා. ඒ වගේම දැන් බවුලන් ඇතුළු ඒ නිසාචරයින්ට කොවිඩ් හැදෙන ඉඳ වෙන්න ඇති රාත්‍රී 10 ඉඳන් 4 දක්වා මේ සංචරණ සීමා නැදිරි නීතිය පවරලා තියෙනවා. පාර්ලිමේන්තුව දවස් 4 තියන්නේ නැතුව අහනවා. හැබැයි රට ඇරලා. ඒතර මැති ඇමතිවරු පාර්ලිමේන්තු මන්ත්‍රීවරු රැකුණාම ඇද්ද? රටේ ජනතාවට කෙල වුණාට කමක් නැද්ද? hina hena tan කියන්න බෑඟ පුරාම හැම තැනින්ම hina yana. ඉස්සර හැනුත් hina yana පස්සෙනුත් hina yana. සෞඛ්‍ය ඇමතිතුමිය විදියට පවිත්‍රා දේවි වන්නියාරච්චි මහත්මිය අසාර්ථකයි කියලා අපි බොහොම හොඳට දන්නවා. හැබැයි ඒක බාර දීලා තියෙන්නේ දෙවියන්ට බාර දෙන්න ඕනයි කියපු පුද්ගලයෙකු. මීට මාස 5කට කලින් ජනාධිපතිතුමා කිව්වා අපි තමයි හොඳටම කොරේ කියලා. දැන් කොරේ මරේ වෙලා තියෙන්නේ. සෞභාග්‍ය දැන් හොඳටම ඇති. දැන් මේ දීපු සෞභාග්‍ය බැලුවම ඉතිරිලා පැතිරිලා ගිහිල්ලා තියෙන්නේ. තවත් ලැබෙන සෞභාග්‍යයක් නෑ. දැන් තියෙන්නේ ජීවිතේ අන්තිම හුස්ම පොද ඉතුරු කරගන්න එක විතරයි. උදේට නැගිටිනකොට මා ලොකු බලාපොරොත්තු නෑ. ගඳ සුවඳ දැනුනොත් ඇති කියලා තමයි මේ රටේ මිනිස්සු දැන් ආණ්ඩුවට කියන්නේ. දීවර ගම්මානවල වෙසෙන ජනතාවට සහන සලසන්න අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා උපදෙස් ලබා දී තිබෙනවා. ඒ රාජ්‍ය මාත්‍ය ඉන්දිකා අනුරුද්ධ මහතා සමග පැවති සාකච්ඡාවකදී අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා දීවර අමාත්‍යවරයාව සිටි සමයේ ඔහුගේ සංකල්පයක් ලෙස ආරම්භ කළ දීවර ගම්මාන වැඩි දියුණු කිරීම සඳහා අග්‍රාමාත්‍යවරයා විසින් අද නිවාස විෂයභාර රාජ්‍ය මාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතාට උපදෙස් ලබා දුන්නා. ග්‍රාමීය නිවාස සහ ඉදිකිරීම හා ගොඩනැගිලි ද්‍රව්‍ය කර්මාන්ත ප්‍රවර්ධන රාජ්‍ය මාත්‍යවරයා සමග අද පැවති සාකච්ඡාවකදී අග්‍රාමාත්‍යවරයා මෙම උපදෙස් ලබා දුන්නා. අග්‍රාමාත්‍යවරයා දීවර අමාත්‍යවරයාව සිටි සමයේ දිවයිනපුර ඇති මුහුදුබඩ ප්‍රදේශ සහ වැව් ආශ්‍රිත දීවර ගම්මාන 60 වැඩි ප්‍රමාණයක් ඉදිකර තිබෙනවා. මෙහිදී අග්‍රාමාත්‍යවරයා ප්‍රකාශ කර ඇත්තේ මෙම දීවර ගම්මාන වැඩි දියුණු කිරීම, සංවර්ධනය කිරීම, නඩත්තු කිරීම සහ එම ගම්මානවල ජීවත් වන ජනතාවට සහන සැලසීමට අවශ්‍ය කටයුතු සම්පාදනය කළ යුතු බවයි. එම ජනතාවට සහන සැලසීම සඳහා 2022 අයවැය සඳහා ඉදිරිපත් කිරීමට යෝජනාවලියක් සකස් කරන ලෙස අග්‍රාමාත්‍යවරයා තමන්ට උපදෙස් දුන් බවයි රාජ්‍ය මාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතා ප්‍රකාශ කළේ. එමෙන්ම දීවර ගම්මාන ආශ්‍රිතව නව නිවාස ව්‍යාපෘති ආරම්භ කිරීමට ඇති හැකියාව පිළිබඳව සොයා බලා කටයුතු කරන ලෙසද අග්‍රාමාත්‍යවරයා විසින් රාජ්‍ය මාත්‍යවරයාට උපදෙස් ලබා දී තිබෙනවා. ජීවිත ආරක්ෂාව වෙනුවෙන් ජනතාවටම අද සංචරණ සීමා පනවා ගන්නට සිදුව ඇතැයි පාර්ලිමේන්තු මන්ත්‍රී රංජිත් මද්දුම බණ්ඩාර මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී මිනිස්සු ගෙවල් වල මැරෙනවා. අද රෝහල් වල ධාරිතාව ඉක්මවලා ගිහිල්ලා ආණ්ඩුව ඇමතිවරු කියලා දැන් ධාරිතාවේ ප්‍රශ්නයක් ගැනලු මං අහන්නේ. මෙහෙම උලමොට්ටල කතා කියන අයද ඉන්නේ. අද ලෙඩ්ඩු කියනවා අපිට වෛද්‍ය උපදෙස් නැහැ. ගෙවල් වල මරණ නරක් වෙන තත්ත්වයට පත් වෙලා තියෙනවා. මේ තත්ත්වයට ඇයි රටපත් උනේ? ඕන වෙලාවට ඕන තීන්දුව ගත්තේ නැති නිසා. අපි ජනාධිපතිට කියනවා ආණ්ඩුවට කියනවා යුද්ධෙට ගත්ත තීන්දුව වසංගතයකට අරන් හරියන්නේ නැහැ. මේවා වසංගත මරණ නෙවෙයි ආණ්ඩුවේ ගත්ත අදූරදර්ශී තීන්දුව නිසා.
जनता जीवित अपीलुम करनवा जनता वट संचरण सीमा वन्नवे संचरण संपूर्ण नवतिला अपी अपे जीवित आरक्षा करगान्न रट लॉकडाउन करने कट अपी एक कहुगेम දැන් මේ තත්ත්වයේ යටතේ රජය ලොක්ඩවුන් කරන්නේ නැහැ. අද රෑ ඉඳලා ඇදිරි නීතිය දාලා තියෙනවා. ඒ කියන්නේ රෑට විතරයි මේක බෝ වෙන්නේ. මේක ඇත්තටම වැඩිය බෝ වෙන්නේ දවල් වරු. රජයේ කාර්යාල, පුද්ගලිකාංශයේ තැන්වල, බස් එකේ, ට්‍රේන් එකේ මිනිස්සු යන්නේ දවාලට. ඒතකොට දවාලටයි සංචරණ සීමාවක් තියෙනවා. මේගොල්ලෝ කියන්නේ මිනිස්සු මරුණාට ප්‍රශ්නයක් නැහැ. ආර්ථිකය බේනවා. මිනිස්සු මරණ බියෙන් ඉන්න රටක ආර්ථිකයක් කොහොමද දියුණු වෙන්නේ? අද මිනිස්සු ඔක්කොම මරණ බයයි මාත් ඇතුළු එතුමා එදා ඡන්දේ දවසේ මොකද කිව්වේ උදෙන්ම ඡන්ද බෝලට ගිහින් ඔබේ යුතුයකම ඉටු කරන්න මගේ යුතුයකම මම ඉටු කරන්න දැන් ඉෂ්ට කරනවානේ මුළු මහත් ජනතාව එක්කහුවෙලා කියනවා රට වහලා අපේ ජීවිත බේරන්න කියලා සත්ත පහකට ගණන් ගන්න නැති ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ 70 වන සංවත්සරය වෙනුවෙන් ලේ තන්දීමේ ව්‍යාපෘතියක් මේ මස 20 වනදා සිට ලබන මස 2 වනදා දක්වා ක්‍රියාත්මක කරන බව අමාත්‍ය නිමල් සිරිපාල ද සිල්වා මහතා පවසනවා. අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වශයෙන් අපි පාර්ලිමේන්තු මන්ත්‍රීවරු 14 දෙනාත් අපේ සංවිධායකවරුත් 20 වෙනිදා සිට දෙවෙනිදා දක්වා විශේෂයෙන්ම දෙවෙනිදා අපේ පක්ෂයේ 70 වෙනි සංවත්සරය. එය නිමිති කරගෙන අනිකුත් සියලුම වැඩ කටයුතු අවලංගු කළා දාලා රැසීම් සම්මන්ත්‍රණ නිවාපැති අවලංගු කළා දාලා අපේ සමාජිකයින්ට සෞඛ්‍ය නීති විහිහා රෙගුලාසි වලට අනුව ලේ පොයින්ට් 10,000ක් පමණ පරිත්‍යාග කිරීමේ සුවිශේෂී වැඩපිළිවෙලක් අපේ සංවත්සරයේ නිමිත්තෙන් ක්‍රියාත්මක කිරීමට අපි තීරණය කළා කියලා. ඒ සඳහා දැන් අපි ක්‍රමවේදයක් සකස් කළා කියලා. ඒ ක්‍රමවේදය අනුව උතුරේ සිට දකුණ දක්වා සෑම පළාතකින්ම අපි දිනකට 50 දෙනෙක් පමණ එක මධ්‍යස්ථානයකට ප්‍රයකට පහ ගන්න. එතකොට එක තැනක විශාල සෙනඟක් ඇති වෙන්නේ නැහැ. අපි රුධිරය පරිත්‍යාග කිරීම සඳහා වැඩසටහනක් සකස් කරනවා. ඒ සඳහා අවශ්‍ය වැඩ කටයුතු සංවිධානය අප විසින් කරනු ලබනවා. එම පුවතත් සමගින් අපගේ උදෑසන පුවත විකාශය මින්නිමවට පත්වනවා. යලිත් හමෙමු අපගේ මධ්‍යහන පුවත විකාශය සමගින්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.